ඩ්‍රැගන් ෆෘට් කියන්නේ සාමාන්‍යයෙන් ලාදික පළතුරක්. ඉතින් ලෝකයේ තියෙන මේ ලාදිකම සහ දුර්ලභම ඩ්‍රැගන් ෆෘට් වර්ග හතරක් ගැන අපි අද බලමු. අංක 4 ෆිසිකල් ග්‍රැෆිටි. පිටතින් රෝස රතු පාටයි. ඇතුලේ තියෙන්නේ සුදු සහ රතු පැහැ මිශ්‍ර වූ මදයක්. ඉතින් එහි අමුතුම පෙනුම නිසා ෆෘට් ලවර්ස්ලා අතර ජනප්‍රිය වරයිටි එකක් තමයි මේ ෆිසිකල් ග්‍රැෆිටි කියන්නේ. අංක 3 රොයල් රෙඩ්. මේක ඇතුළත මදය තද රතු පාටයි. පැන් රස සහ තද වර්ණය නිසාම ප්‍රීමියම් ඩ්‍රැගන් ෆෘට් එකක් ලෙස ජනප්‍රියයි. අංක 2 වියට්නාමීස් රෙඩ් ෆ්ලෙෂ්. වියට්නාම් වල ප්‍රසිද්ධ මේ වරයිටි එකේ මදය තද රතු පාටයි. රසය, වර්ණය සහ එක්ස්පෝර්ට් ඩිමාන්ඩ් එක නිසා ප්‍රීමියම් මාකට් එකේ වටිනාකමක් මේ පළතුරටත් තියෙනවා. අංක 1 යෙලෝ ඩ්‍රැගන් ෆෘට්. මේක නම් ටිකක් වෙනස්. පොත්ත කහ පාටයි. හැබැයි ඇතුළත මදය සුදු පාටයි. සාමාන්‍ය ඩ්‍රැගන් ෆෘට් වලට වඩා පැන් රස වීම සහ වෙළඳ පොළේ මිල අධික වීමත් මේකේ විශේෂත්වයක්. ඔයා මේ හතරෙන් කාලා බලන්න කැමතිම ඩ්‍රැගන් ෆෘට් එක මොකද්ද කියලා පහළින් කමෙන්ට් කරන් යන්න අමතක කරන්න එපා.